ක්ලාස් හබ් YouTube channel එක වෙතට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ සීරීස් එකෙන් කතා කරන්නේ ඕනම එක්සෑම් එකක් ලේසියෙන්ම පාස් වෙන විදිය. පාඩම් කරන එක විනෝදාංශයක් විදියට ජීවිතේට පුරුදු කරගන්න මේ ක්‍රම අනුගමනය කිරීමෙන් ඔබට හැකියාව ලැබෙනු ඇත. මෙහිදී අප අවධානය යොමු කරන පළවෙනිම දේ තමයි ආතතියකින් තොරව පාඩම් කිරීමට අවශ්‍ය වන පරිදි පාඩම් කරන පරිසරය පිරිසිදුව පිළිවෙලට තබා ගැනීම. ආකර්ශනීය ඉගෙනුම් පරිසරයක අධ්‍යයන කටයුතු කිරීම තුළින් හොඳ ධාරණ ශක්තියක් ඇති කර ගැනීමට ඔබට උපකාරී වන අයුරු මෙහිදී සාකච්ඡා කෙරේ. පළවෙනිම දේ තමයි ඔයාලා පාඩම් කරන වටපිටාව පිරිසිදුව පිළිවෙලට තියාගන්න එක. Taman පාඩම් කරන පොත් මේසය ලස්සනට පිළිවෙලට සකස් කරලා තිබ්බොත් එය මනසට ලොකු ආශාවාදයක්. ඔයාලා පාවිච්චි කරන පෑන්, පැන්සල්, පොත්, highlight pen ලස්සනට අසුරලා තියාගන්න. ඊළඟට ඔබේ අවධානය යොමු වෙන වැදගත් දෙයක් තමයි වැඩි වාර ගණනක් පාඩම් කර දේවල් පුනරීක්ෂණය කිරීම. Taman පාඩම් කරන කොටස් අවම වශයෙන් 5 වතාවක්වත් අධ්‍යයනය කිරීම මෙහි අරමුණ වේ. පාඩම් කරපු දේ දවසකට, සතියකට, මාසයකට පස්සේ මේ කියන විදියට නැවත නැවත කියවීම තුළින් එම කරුණු දීර්ඝ කාලීන මතකයේ රඳවා තබා ගන්න එය විශාල පිටුවහලක් වෙනවා. ඊළඟ කොටසින් සාකච්ඡා කරන්නේ නිර්මාණාත්මක භගන්තියක් භාවිතයෙන් අධ්‍යයන කරුණු ආවර්ජනය කරගන්නේ කොහොමද කියන එක. ඒ වගේම මතක තියාගන්න අපහසු දීර්ඝ ඡේදයක් වැනි දෙයක් මතකයේ රඳවා තබා ගැනීමට එය කුඩා අණු කොටස් වලට කඩා පාඩම් කරන්න පුළුවන්. ලේසියෙන් මතක තබාගත හැකි වචන භාවිතා කරලා ඔබට පුළුවන් ඒ කොටස් මතක තියාගන්න. ඒ අනුසාරයෙන් නිර්මාණාත්මක වගන්තියකින් අමතක වෙන කොටස් සාරාංශගත කිරීම තුළින් බොහෝ පහසුවෙන් එම කරුණු ආවර්ජනය කරගන්නට ඔබට හැකි වේ. ඔබේ මතක ශක්තිය වර්ධනය කරනවා සේම අන් අයටත් නව ඉගෙනුම් අවස්ථාවක් සලසන ප්‍රධාන වැදගත් කරුණක් තමයි ඉගෙනගත් කරුණු අන් අයට කියා දීම. මෙහිදී ගුරුවරයෙක් ශිෂ්‍යයෙක්ට අධ්‍යයන කරුණු කියා දෙන ආකාරයෙන් ඔබටත් පුළුවන් අන් අයට Taman උගත් පාඩම් තේරුම් කර දෙන්න. ඔබ පාඩම් කරන කරුණු තවත් අයට කියා දීම තුළින් මතකයේ තවදුරටත් ත්‍රීව වන බවට විශ්ලේෂකයන් පවසයි. පාඩම් කරන දේවල් ඇසුරෙන් කෙටිස්ටහන් සකස් කිරීමත් ඔබ විසින් සිදු කළ යුතුයි. අත්‍යවශ්‍ය කරුණුවලට පමණක් එහිදී අවධානය යොමු කර ඒවා පිළිවෙලකට සටහන් කර ගැනීමේදී විභාගයේ ආසන්න කාලයේ වුවත් ඔබට එම සටහන් නැවත බැලිය හැකිය. විභාගයේ පැවැත්වෙන දිනයන් වලදී සටහන් පොත් බලනවාට වඩා පහසුවෙන් ෂෝට් නෝට්ස් කියවීම තුළින් සම්පූර්ණ පාඩමම ආවර්ජනය කරගන්නට ඔබට හැකි වේ. වර්තමානයේ සුලභව බොහෝ දෙනා භාවිතා කරන වැදගත් තාක්ෂණික උපක්‍රමයක් තමයි ස්මාර්ට් ෆෝන් එකේ තිබෙන වොයිස් රෙකෝඩර් එක භාවිතයෙන් අධ්‍යයන කරුණු රෙකෝඩ් කරගන්න එක. ඔබ විවේකයෙන් සිටින ඕනෑම අවස්ථාවක ඇසීම තුළින් එම කරුණු හොඳින් අවබෝධ කරගන්නට ඔබට පහසු වේ. ඊළඟට ඔබේ අවධානය යොමු වෙන තවත් වැදගත් කරුණක් වන්නේ ඉගෙන ගන්න දේවල් විෂුවලයිස් කිරීම. ඔබට මතක තියාගන්න අපහසු කරුණු ලේසියෙන්ම මතක තබාගත හැකි පහසු ක්‍රමයක් තමයි විෂුවලයිස් කරන එක. එහිදී ඔබ කළ යුතු වන්නේ රූපරාමු ඇසුරෙන් අධ්‍යයන කරුණු මතක තබා ගැනීම.
ඒ සඳහා චාට් එකක් විදියට සටහන් කරගෙන පාඩම් කරන්නත් පුළුවන්. නැත්නම් ඔබ විසින්ම මවාගත් රූප අනුසාරයෙන් මතක තියාගන්නත් පුළුවන්. එදිනෙදා කටයුතුවලදී වගේම එක්සෑම් එකකදීත් වැදගත්ම වන දෙයක් තමයි ටයිම් මැනේජ්මන්ට්. ඉතින් අපි බලමු එක්සෑම් එකකදී ටයිම් මැනේජ්මන්ට් එක හරියටම හදාගන්නේ කොහොමද කියලා. කාලය නිසි පරිදි කළමනාකරණය කරගනිමින් විභාගයට මුහුණ දීමට නම් අවම වශයෙන් ඔබ ඊට අදාළ ප්‍රශ්නවලට නියමිත කාලය තුල පිළිතුරු සැපිය යුතු වේ. ආදර්ශ ප්‍රශ්නපත්‍ර හෝ පසුගිය විභාග ප්‍රශ්නපත්‍ර නියමිත කාලය තුල කිරීම තුලින් විභාගය සඳහා හොඳ පුහුණුවක් ඔබට ලැබිය හැකිය. මේ ක්‍රම ටිකෙන් ටික Tamanගේ එදිනෙදා පාඩම් වැඩවලදී එකතු කරගන්න. මෙතෙක් ඔබට තිබුණු අමතක වීමේ ගැටලුව ක්‍රමයෙන් निराකරණය කර ගනිමින් දිගු කාලීන මතක ශක්තියක් ඔබ තුළ ගොඩනගා ගන්නට උත්සාහවන්ත වන්න. නීරසව තිබූ ඇතැම් පාඩම් කොටස් ඉතාම මිහිරට ඉගෙන ගන්නට ඔබට හැකිවේ. අනාගත සිහින සැබෑ කරගන්නට පෙරදරන ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් කරන්න, යාළුවෝ අතරත් ෂෙයා කරන්න, තවදුරටත් දැනගන්න මොනවා හරි තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තවමත් සූමර්ස් හබ් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. කෙළවරේම තියෙන notification bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.